නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් ඔබ හැම දිනාම උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න බොහොම සද්ධාවෙන් ධර්ම ශ්‍රවණයට සූදානම් වෙලා ඉන්න මොහොත. පිංගතුනේ, අද ඔබ හැම දෙනා වෙනුවෙන් බුදුරජාණන් වහන්සේගේ 84000ක ධර්මස්කන්ධය අතර අංගුත්තර නිකායේ නගර සූත්‍රයේ ඇසුරින් අද ඔබට ඉතාම වැදගත් බොහොම ලස්සන ධර්මකාරණා රැසක් ඇති ධර්ම දේශනාවක් තමයි අද මේ ධර්මානුශාසනාව වෙනුවෙන් මාතෘකා කරගන්නට යෙදුනේ. නගර සූත්‍රය. නගරයක් ආරක්ෂා කරගන්න ආකාරයයි බුදුරජාණන් වහන්සේ මුලින් දේශනා කරන්න. ඊළඟට යම් රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය, තමන්ගේ නගරය, තමන්ගේ රාජ්‍ය සීමාව ආරක්ෂා කරගන්න ආකාරය දේශනා කරලා ඊළඟට බුදුරජාණන් වහන්සේ ඒකම ගලපනවා මේ සංසාර ගමන යන ශ්‍රාවකයා තමන්ගේ ජීවිතයේ රජ කෙනෙක් තමන්ගේ රාජ්‍යයක්, තමන්ගේ නගරයක් ආරක්ෂා කරගන්නවා වගේ මාර සේනාවන්ගෙන් තමන්ගේ ජීවිතයේ කෙලෙස් වලින් ආරක්ෂා කරගෙන නිවන කරා රැකගෙන යන්නේ කොහොමද කියන කාරණය ඊටම ගල්පලා බුදුරජාණන් වහන්සේ බොහොම ලස්සන දේශනාවක් හැටියට මේ නගර සූත්‍රයේ දේශනා කරන්නට යෙදුණා. පිංගතුනේ, අපි ගත්තහම බුදුරජාණන් වහන්සේ වැඩ සිටි දඹදිව ගැන ගත්තොත්, දැන් අපේ රට ගත්තහම අපේ රට මුහුදෙන් වටවෙච්ච දූපතක්. හැබැයි දඹදිව ගත්තහම 12 මහා ජනපද හැටියට මේ විශාල දඹදිව 12 මහා ජනපද හැටියට වෙන වෙනම රාජ්‍ය රැසක් තමයි පාලනය කරන්නට යෙදුනේ. ඒ නිසා ඒ දේශ සීමාවල් වල ආරක්ෂාව තර කරගෙන තමන්ගේ රාජ්‍යයේ රැකගන්න රජවරු ලොකු උපක්‍රම සැලසුම් කරා. කොයි වෙලේ සතුරු සේනාවක් තමන්ගේ රාජ්‍යයට කඩාවදීද, තමන්ගේ රාජ්‍යයේ පැහැර ගනීද, රජවරු බොහොම බයෙන් තැති ගැනීමේ සැකෙන් ජීවත් වුණා. අංග මගද කසී කෝසල වජ්ජි මල්ල චේති ඔය වගේ 12 මහා ජනපද ගැන සඳහන් වෙනවා. ඒ අතර නොයෙක් රජවරු නිතර සේනා සංවිධානය කරගෙන බලකාමී බලලෝබී රජවරු අනෙක් රාජ්‍ය යටත් කරගන්න, අනෙක් රාජ්‍ය තමන්ගේ රාජ්‍යයට එකතු කරගන්න නොයෙක් විදිහට යුද්ධ සැලසුම් කරන්නට යෙදුණා. එවැනි අවස්ථාවල් වල හොඳ රජ කෙනෙක්, බුද්ධිමත් රජ කෙනෙක්, තීක්ෂණ නුවණක් ඇති රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය රැක ගැනීම පිණිස තමන්ගේ රටවැසියන්ගේ ආරක්ෂාව වෙනුවෙන් බොහෝ උපක්‍රම භාවිතා කරමින් තමන්ගේ රාජ්‍ය සැලසුම් කරලා තියෙනවා. මෙන්න මේ රාජ්‍යයක් සැලසුම් කරන ආකාරය තමයි නගර සූත්‍රයෙන් බුදුරජාණන් වහන්සේ මුල් කොටසේ විස්තර කරන්නට යෙදෙන්නේ. ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ, උන්වහන්සේ රාජකුමාරයෙක්, සුද්ධෝදන රජතුමාගේ පුත්‍රරත්නය. වසර 29ක් ගිහි ජීවිතය ගත කරා. රාජකීය සැලසුම්, රාජ්‍ය පාලන ක්‍රම, උන්වහන්සේ ශිල්ප ශාස්ත්‍රීය හැදෑරුවේ රාජකුමාරවරුෙක්, රාජකීය ශිල්ප ශාස්ත්‍රීය හැදෑරුවේ. සුද්ධෝදන රජතුමාට අවශ්‍ය වුණේ තමන්ගේ පුතා බුදු වෙන බුදුපුතෙක් වෙනවා දකින්න නෙමෙයි. සුද්ධෝදන රජතුමාට අවශ්‍ය වුණේ තමන්ගේ පුතා සක්විති රජ කෙනෙක් වෙනවා දකින්නයි. ඒ නිසා සුද්ධෝදන රජතුමා හැම වෙලාවෙම රාජකීය ශිල්ප ශාස්ත්‍ර, රාජකීය දේවල් මේ හැම දේකටම එකතු කරගෙන මේ රාජ්‍ය පාලනයටම හිත නැඹුරු කරන්න තමයි නොයෙක් සැලසුම් හදලා තිබුණේ. ඒ නිසා උන්වහන්සේට රාජ්‍යයක් ගැන, රටක් පාලනය කරන ආකාරය ගැන, ඒ රාජ්‍ය පාලනය කළ යුතු ආකාරය ගැන උන්වහන්සේට ප්‍රායෝගිකවත් උන්වහන්සේට ලොකු දැනුමක් තිබුණා. උන්වහන්සේගේ සර්වඥතා ඥාණයෙන් අවබෝධ වෙන වැටහෙන දේවල් වගේම උන්වහන්සේට රාජ්‍ය පාලනය ගැන දැනුමක් තිබ්බ කෙනෙක්. බුදුරජාණන් වහන්සේ මේ නගර සූත්‍රයේදී බොහෝම ලස්සනට රජ කෙනෙක් තමන්ගේ රටට ආදරය කරන, තමන්ගේ රට සතුරු සේනාවන්ගෙන් රැකගන්න, ආරක්ෂා කරන්න කල්පනා කරන රජ කෙනෙක් තමන්ගේ රට ඒ රාජ්‍යයේ
ආරක්ෂිත ක්‍රම බුදුරජාණන් වහන්සේ පෙන්නලා දෙනවා. දැන් මේකේ තියෙන ක්‍රම ගත්තාම ඒ කාලේ මේ අවුරුදු 2500කට ඊට එහා බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය කාලේ ඒ රජවරු තමන්ගේ රාජ්‍ය ආරක්ෂා කරගන්න යොදපු ප්‍රායෝගික උපක්‍රම තියෙනවා. එයින් එක පළවෙනි එක තමයි නගර සූත්‍ර බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් මේ නගරේ මැද ඉතා උස්සු කුළුණක් පිහිටෝ ගන්නවා. ඒකට කියන්නේ ඒසිකා ස්තම්භය කියලා. මේ ඒසිකා ස්තම්භය කියන්නේ ගැඹුරට හාරපු කාටවත් සොලවන්න අපහසු බොහොම ශක්තිමත් කුළුණක්. ඒක බොහෝම උස කුළුණක්. ඒ කුළුණ උඩට නැගලා හැම වෙලාවෙම සුපරික්ෂාකාරීව හාත් පස බලනවා ඈතින් සතුරු සේනායනවද කියලා. එතකොට ඒ වෙනුවෙන් නිතර සෙබල යොදවල තියෙනවා තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන්. එතකොට දැන් ඔබ දන්නවා සාමාන්‍යයේ පසු කාලීනවයි දුරේක්ෂ හොයා ගත්තා. ඊළඟට ඈත එන ඒවා බලන්න දැන් අදනං චන්ද්‍රිකා තාක්ෂණය වෙන්න පුළුවන්. නොයෙක් විදිහ තාක්ෂණික ක්‍රම මේවා අද වෙනකොට තියෙනවා. එදා බුදුරජාණන් වහන්සේගේ කාලේ රජවරු තමන්ගේ රාජ්‍ය සතුරු සේනාවන්ගෙන් රැකගන්න ප්‍රධාන්ම වසයෙන් ඈත තියා තොරතුරු දැනගැනීම පිණිස තමන්ගේ නගරයේ මැද ඉතා උස්සු කුළුණක් පිහිටවා ගත්ත. ඒකට කෙනවා ඒසිකා ස්තම්භේ. මෙන්න මේ ඒසිකා ස්තම්භය මතට නැග්ගට පස්සේ හැම වෙලාවෙම ඉතා සෝදිස්සියෙන් වටපිට අවධානෙන් බලනවක් කොහෙන් හෝ සතුරු සේනාව තමන්ගේ රාජ්‍යයට තමන්ගේ නගරයට කඩාවදිනවද කියලා හැම වෙලාවෙම අවධානෙන් ඉන්න පිරිසක් ඒ වෙනුවෙන් රාජ්‍ය තුළ රජ්ජුරෝ යොදෝලති. ඔන්න පළවෙනි නගරේ ආරක්ෂිත පළවෙනි උපක්‍රමය. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා රජවරු තමන්ගේ ඒ රාජ්‍ය ප්‍රධාන නගරය වටා උස්සු තාප්පයක් හදනවා. ඒ තාප්පේ වටේට ගමන් කරන්න පුළුවන් තාප්පයක් හදන්න. ඉතා උස්සු ඒකට කියෙන අපි ප්‍රාකාරය කියලා. නගරය ඔබ දැකල ඇති පැරණි රජවරු. ඔය වගේම ලංකාව ආක්‍රමණය කරපුයි පෘතුගීසි ලන්දේසි ඔබ දැකල ඇති ලන්දේසි බලකොටු ඒ කොටු පවුර ඔබ දැකල ඇති මොනතරං උසට ශක්තිමත්ත ඔවුන් තමන්ගේ ඒ පිරිස වැදගත් පිරිස තමන්ගේ අය ආරක්ෂාවෙන්න තමන් අවශ්‍ය වෙලාවට එතනින් එලියට ගිහිල්ලා රටේ ඇවිද ලයිනවා. හැබැයි තමන් ඉන්න භූමිය තමන්ගේ ඒ යුද සැලසුම් හැම දෙයක් මේක තමන්ගේ පිරිස ආරක්ෂාවෙන්න ඉතා උස්සු ඉතාම ශක්තිමත් තාප්පයක් හදන. ඒ තාප්පේ වටේට බුදුරජාණන් වහන්ස විස්තර කරනවා මේ තාප්පේ වටේට උඩින් ගමන් කරන්න පුළුවන් කියල. ඒකට හේතුව තමයි යම් සතුරු සේනාවක් කඩා වැදනොත් මේ රාජ්‍ය ආක්‍රමණය කරන්න ඔවුන්ට එක පාරට ඇතුළට එන්න බෑ. ඔවුන් අර ප්‍රාකාරි බිඳගෙන තම ඇතුළට එන්න ඕන්. එතකොට ඒ ප්‍රාකාරි බිඳින් ඇවිල්ල ප්‍රාකාරි වටේ වටවුනාට පස්සේ මේ උස්සූ තාප්පේ වටා ඇවිදින්න පුළුවන්නන් ඒ උඩ ඉදං අර සතුරු සේනාවන්ට ප්‍රතිපහාර එල්ල කරලා ඔවුන්ට විශාල හානියක් කරන්න පුළුවන්කම තියෙන. ඒ නිසා රජවරු තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් ඒ රාජ්‍ය ප්‍රධාන නගරේ වටා උස්සු ඉතාම ශක්තිමත් වටේට ගමන් කරන්න පුළුවන් තාප්පයක් ඉදි කරගත්තා. ඒ තමයි දෙවනි සැලසුම්. බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා තුන්වෙනි සැලසුම තමයි මේ තාප්පේට එලියෙන් නගරේ වටා දියාගලක් කනිනවා කියලා. දියාගලක් කනිනවා වටේට. ඔබට මේක දැකගන්න පුළුවන් සීගිරියට ගියත්. අපේ රටෙත් එවැනි ආරක්ෂිත ක්‍රම තිබිලා තියෙන. සීගිරියේ ඒ වටේ තිබිච්ච ප්‍රාකාර බැම්මට එලියෙන් වටේට දියාගලක් තිබිලා තියෙන. ඒ වගේ බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා ඒ නගරේ තාප්පෙට එලියෙන් වටේට දියාගලක්. ඒ කියන එක පාට සතුරු සේනාවක් ආවොත් ඔවුන්ට එක පාට තාප්පි බිඳින්නත් බෑ. ඔවුන්ට තවත් බාධක තියෙනවා. ඒ බාධක පහු කරගෙන එනකොට ඔවුන්ගේ වීරිය ඔවුන්ගේ ඉලක්කේ ඊළඟට ඔවුන්ට පහර දෙන්න පුළුවන්කම ඒ හැකියාව මේ රාජ්‍යයේ අර තාප්පෙ උඩඉන්න අයට බොහොම හොඳට ශක්තිමත්ව ලැබෙනවා. අන්නේ නිසා තමයි වටේට දියාගලක් කනින්. ඒක ඇන එක පාරට එන්න බැයකෙන් පීනගෙන තමයි ආයවිල්ල තාප්පෙ බිඳගෙන ඇතුළ එන්න තිය. ඒ නිසා
නගරයට එලියෙන් වටේට දියාගලක් කනින. ඒ තමයි තුන්ගනි ආරක්ෂිත උපක්‍රමය. තැන් ඔබට මතක ඇති බුදුරජාණන් වහස දේශනා කරේ නගරයක් ආරක්ෂා කරගන්න රජ කෙනෙ. ඒ නගරේ ප්‍රධානම දේ තමයි නගරෙ මැද ඉතා ඈත බලන්න පුළුවන් උස්සු ශක්තිමත් කුළුණක් පිහිටවා ගන්න. ඒකට කියනවා ඒශිකාස්තම්බේ. ඊළඟට තමන්ගේ නගරේ තමන්ගේ රාජ්‍ය ප්‍රධාන නගරේ වටා ඉතා උස්සු ශක්තිමත් තාපයක් ඒ තාපි වටේට ගමන් කරන්න පුළුවන් විදියට තාපයක් හදාගන්න. ඒ තාපෙට එලියෙන් දියාගලක් කනිනවා. ඒ තමන්ගේ ආරක්ෂාවට. හතරවෙනි ආරක්ෂිත උපක්‍රමේ බුදුරජාණන් වහන්සේ පෙන්නවා හැම රජ කෙනෙක්ම තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් නවීන ඉක්මනින් ක්‍රියාත්මක කළ හැකි. ආයුධ ගබඩාවල් ආයුධ රැස් කරලා නගරේ තුළ ආයුධ රැස්කිරීමක් කරන. හැම වෙලා මේ ආයුධ රැස් කරලා ආයුධ ගබඩාවල් ශක්තිමත් කරගන්නවා තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන්. ඔබ දන්නවා ඒ කාලෙ තිබිච්ච ආයුධ දුනුයි ඒ තලෝ ඒ වගේ ආයුධ. එදකොට ඒවැ පවා අලුත් අලුත් නිෂ්පාදන අලුත් දේවල් ඉක්මනින් ක්‍රියාත්මක කරන්න පුළුවන් නවීන ආයුධ නිෂ්පාදනය කරමින් ඒවා සකස් කරමින් ඒ ආයුධ රැස් කරමින් ආයුධ ගබඩාවක් බොහොම ශක්තිමත්ව රාජ්‍ය තුළ රජ කෙනෙක් පවත්වගෙන යන. ඒ රජ කෙනෙක් රටක් පාලනය කරන ක්‍රමේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා මහණෙනි ඔය විතරක් නෙමෙයි රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂා කරගන්න සිවුරඟ සේනාවක් ඉතා ශක්තිමත්ත සිවුරඟ සේනාවක් හැම වෙලාවෙම සූදානමින් නිතර පුහුණුව ලබමින් සේනාවක් සංවිධානය කරලා තමන්ගේ රාජ්‍ය තුළ පවත්වගෙනයන්. සේනාව කියන්නේ ඒ වෙනකොට රජ්ජුරුවන්ට තිබෙච්ච යුද බටයු රටේ හමුදාව ශක්තිමත්. සිවුරඟ සේනාව. එතකොට මේ වගේ ඒ කාලෙ තිබිලා තියෙනවා ඇත් සේනා අස්ව සේන ඇත්තුන්ගේ පිටින් ගිහිල පහර දෙන සේන අස්වයන්ග පිටින් ගිහි පහර දෙන සේන පාබල සේනාවල්. එතකොට මේ වගේ ඒ සතුරං වෙනුවෙන් ප්‍රහාර එල්ල කරන්න පුළුවන් තමන්ගේ රාජ්‍ය රැකගන්න පුළුව හොඳ යුද සේනාවක් රටකර අවශ්‍යයි. රජ්ජුරුවන්ගේ ප්‍රධානම රටේ ආරක්ෂාව වෙනුවෙන් ගන්න ඕනෑ ඊළඟ ක්‍රියාමාර්ගය තමයි හොඳ සිවුරඟ සේනාවක් රටට පුහුණු කරලා තමන්ගේ රාජ්‍ය තුළ පවත්වාගෙනයාම්. ඊළඟට පිංගතුනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා හයවෙනි කාරණය. තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් ඉතාම ශක්ති සම්පන්න හොඳ සිහිනුවනක් ඇති බුද්ධිමත් පුද්ගලයන් ඒ නගරයට ඇතුල්වෙන පිටවෙන ප්‍රධාන දොරටු ළඟ යුදවනවා දොරටු පාලකයන් හැටියට. ඒ කියන්නේ සාමාන්‍යෙන් යම් රාජ්‍යක ඉන්න ඔත්තු සේනාවල්. හොඳ බුද්ධිමත් හොඳ තීක්ෂණ දැනුමක් තියෙනයි. අර නගරයට ඇතුල්ලෙන්නේ කවුද. මේ නගරෙන් පිටවෙලා යන්නේ කවුද. මේ අය අතර යම් සැක සහිත පුද්ගලයෝ ඉන්නවද. ඒම සැකයක් ඇතිවෙච්ච ගමන් ඔවුන් නරගෙන ඔවුන්ගෙන් ප්‍රශ්න කරලා ඔවුන් ගැන සොයා බලන. ඒ සඳහා හොඳ ව්‍යක්ත දැනුමක් ඇති බුද්ධිමත් තීක්ෂණ කල්පනාවක් ඇති අනාගත අනතුර කල්තියා දකින්න පුළුවන්. හොඳ දක්ෂ සිහිනුවනින් යුක්ත දොරටු පාලකයන් ඒ හැම නගරයටම ඇතුල්වෙන ප්‍රධාන දොරටුවක් ළඟ යොදවනවා. අන්න රජ කෙනෙක් තමන්ගේ රට ආරක්ෂා කරගන්න සතුරු සේනාවන්ගෙන් රැකගන්න යොදන උපක්‍රම. ඊළඟට පිංගතුනේ බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා දැන් උස්සූ තාප්පයක් තියෙනකොට මේ තාප්පේ කඩාගෙන වැටිච්ච තැන් තියෙන්න්න පුළුවන්. සමහරලාවට සත්තු හාරලයිකෝ රෝමීයෝ මේ වගේ සත්තු තාප්පෙ තැන්තැන්වලින් හාරල හදපු සිදුරු තියෙන්න්න පුළුවන්. සමහර වෙලාවට ගැලවිච්ච ගල් තියෙන්න්න පුළුවන්. ඔය අතර කවුරුහරි උපක්‍රම සීලීව තාප්පෙ කොහෙන් හරි සිදුරු කරලා තාප්පෙ හාරගෙන කොහෙන් හරි එලියට යන්න පුළුවන් තැනක් හදල තියෙන්න්න පුළුවන්. ඒ නිසා හැම වෙලාවෙම වෙනම තමන්ගේ රාජ්‍ය තුළ කණ්ඩායමක් යොදෝනවා මේ රාජ්‍ය උපක්‍රම ගැන අධ්‍යයනය කරමින් අර තාප්පේ කැඩිච්ච තැන්තියෙනවද සිදුරුවෙච්ච තැන්තියෙනවද දිරාගිය තැන්තියෙනවද මොනුවද අලුතෙන් පිළිස් අතර කරලා ආරක්ෂාව වෙනුවෙන් කරන්න තියෙන්නේ කියල මේ තාප්පේ වටයේම ඇවිදිමින් මේ ආරක්ෂිත උපක්‍රම හැම දෙයක් ගැනම සොයා බලමින් ඒව හරියට නිසි පරිදි
සිදුවෙනවද කියලා අධ්‍යයනය කරන පිරිසක් ඒ රාජ්‍ය තුළ යොදෝන. අන්න රජ කෙනෙක් තමන්ගේ රටේ ආරක්ෂාව වෙනුවෙන් ගන්නාව ක්‍රියාමාත්. පිංහතුනි ඒ වගේ බුදුරජාණන් වහන්සේ දැම් මේ කියපු කරුණු 7 රාජ්‍යයක් ආරක්ෂා කරන්න රජ කෙනෙක් ගන්න ආරක්ෂිත ක්‍රියාමාර්ග 7. දැන් ඔබ කෙටියෙන් මතක තියාගන්න නගර සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ පෙන්වන රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් පළවෙනිම දේ තමයි නගරේ මැද උස්සු කුළුණක් පිහිටවන. ඒකට කියනවා ඒසිකාස්තම්භ. ඒ කුළුණෙන් තමයි වටේට ඈත බලන්න පුළුවන් සතුරු සේනා එනවද කියලා. දෙවැනි කාරණේ තමයි මේ නගරේ වටා ප්‍රධාන නගරේ වටා බොහොම ශක්ති සම්පන්න උස්සූ තාප්පයක් හදන. ඒ තාප්පේ වටේට ඇවිදින්න පුළුවන් තාප්පයක්. ඊළඟට තාප්පෙට එළියෙන් දියාගලක් කනිනවා. වටේට දියාගලක් කනින්. ඊළඟට ඉතාමත් ශක්තිමත් නවීන ඉක්මනින් ක්‍රියා කළ හැකි ආයුධ ගබඩා රැස් කරලා ආයුධෙක් රැස් කරලා තියාගන්න. ඒ වගේමයි ඒ ආයුධ හසුරුවන්න පුළුවන් හොඳ සේනාවත් සිවුරඟ සේනාවක් පුහුණු කරලා තමන්ගේ රාජ්‍ය තුළ හැම වෙලායම ඒ යුද සේනා ශක්තිමත්ත පවත්තගෙන යනවා. ඊළඟ කාරණය තමයි ඉතා ව්‍යක්ත සිහිනුවන ඇති දොරටු පාලකයන් නගරයට ඇතුල්ලෙන පිටවෙන හැම තැනකම බුද්ධිමත් පිරිස යොදෝන. ඊළඟ කාරණය තමයි මේ හැම උපක්‍රමයකම කොහේ හරි සිදුරු තියෙනවද. අඩුගානෙ තාප්පෙ වෙන්න පුළුවන්. කොහෙන් හරි දිරාගිය තැනක් කඩාගෙන වැටිච්ච තැනක් ගලවගන්න පුළුවන් තැන සතුරන්ට ඉක්මනින් ඇතුල්ලෙන්න පුළුවන් කොහේ හරි සිදුරක් මේ ගැන හැම වෙලාම සුපරික්ෂාකාරීව ඉන්න කණ්ඩායමක් යොදෝන. මෙන්න මේ කරුණු ටික නගරයක් ආරක්ෂා කරගන්න රජ කෙනෙක් ගන්න උපක්‍රම. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා දැම් මේ ආරක්ෂා කරලා විතරක් රටේ ආරක්ෂා විතරක් තහවුරු කරා කියලා මිනිස්සුන්ට කන්න බොන්න පුළුවන්කමක් නෑ. ඒ නිසා රජ කෙනෙක්ගේ වගකීම තමයි මේ ආරක්ෂිත උපක්‍රම යොදන අතරතුර තමන්ගේ රටවැසියෝ වෙනුවෙන් ඒ රටවැසියන්ගේ ස්වයම්පෝෂණය වෙනුවෙන් ඒ රටවැසියන්ගේ සතුට වෙනුවෙන් ඒ අයට උපක්‍රම යොදන්නට ඕන. ඒ අය වෙනුවෙන් කටයුතු තීරණ ගන්නට ඕන. අන්නේ වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා රජ කෙනෙක් තමන්ගේ රටේ රටවැසියෝ වෙනුවෙන් ප්‍රධානම වසයෙන් නගරයේ තුළ ආහාර ගබඩාවල් සහල් ආදී ආහාර ගබඩා රැස් කරලා ඒවත් දියුණු කරන්න කෘෂිකර්මය දියුණු කරගන්න රට තුළ කටයුතු වෙදරු. ඊළඟ එක තමයි ඒ නගරේ තුළ මේ හැමදේට උදව් කරන සත්තුන්ට ඒ සත්තුන්ගේ අවශ්‍යතාව වෙනුවෙන්. ඒ සත්තුන්ට ආහාරපාන ඒ සත්වයන්ගේ පෝෂණය වෙනුවෙන් ආහාරපාන ජලය මේවා එක් රැස් කරන. ඊළඟට රටේ මිනිස්සුන්ට අවශ්‍ය කරන මුම් මෑ කව්පී ධාන්‍ය වර්ග වගා කරලා ඒවා දියුණු කරන්න උපදිස් දෙනවා. ඒ විතරක් නෙමේ ඒ මනුස්්‍යයන්ගේ ප්‍රනීත බෝජන හැටියට නගරවාසීන්ගේ සතුට වෙනුවෙන් ඒ අයට ප්‍රනීත බොහෝජන හැටියට ඒ කාලෙ තිබිච්ච ගී වෙඩරු තෙල් සකුරු ලුණු ආදී මෙන්න මේ වගේ දේවල් ඒ අපි කියන්නේ සාමාන්‍ය පස් බෝරස. එතකොට මෙන්න මේ දේවල් නගරයේ තුළ නිෂ්පාදනය කරන්න දියුණු කරන්න මනුස්්‍යයන්ට පහසුවෙන් ලබාගන්න පුළුවන් විදිහට ඒ නගරයක් ශක්තිමත් කරන. පිංහතුනි මේ තියෙනෙ නගර සූත්‍ර බුදුරජාණන් වහන්සේ රටක් ආරක්ෂා කරගන්න ඒ රටවැසියන්ග බොහොම සතුටෙන් තියන්න සතුරු සේනාවන්ගෙන් රට රැකගන්න රජ කෙනෙක් එදා ගත්ත උපක්‍රම. ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ උපක්‍රම සියල්ල නිවන කරායන ශ්‍රාවකයාට ධර්මාවබෝධය පිණිස තමන්ගේ ජීවිතයක් සතුරු සේනාවන්ගෙන් රැකගෙන තමන්ට බොහෝම සතුටින් සැපසේ ධර්මාවබෝධය කරායන්න පරිසරයක් ගොඩනගා ගැනීම පිණිස කොහොමද තමන්ගේ ජීවිතයක් සැලසුම් කරගන්න කියලා මේ කාරණාම් බුදුරජාණන් වහන්සේ ධර්මයට ගලපල පෙන්නන. බුදුරජාණන් වහන්සේගේ දක්ෂතාව උන්වහන්සේට අපි කෙන ධර්මස්වාමී උන්වහන්සේගේ හද මඩලෙ තමයි මේ ධර්මය පැනනගෙන සර්වඥතා ඥානයෙන් යුක්ත බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ ධර්ම විග්‍රහයන් උපමා උපමේයන් සමහර කාරණා මේ සමාජයේ තියෙන ප්‍රායෝගික කාරණයක් අරගෙන දැම් මේ නගරයක් අද තියෙන මේ රාජ්‍යවලට වඩා බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය කාලෙ මීට අවුරුදු 2500 ගානකට පෙර රජවරු තමන්ගේ රටවල් ආරක්ෂා කරගන්න ගත්තා උපක්‍රම.
එතකොට මේ උපක්‍රමම බුදුරජාණන් වහන්සේ එක පැත්තකින් දේශනා කරලා ඒ උපක්‍රම යම්සේද ඒ විදිහටම තමන්ගේ ජීවිතය ධර්මාවබෝධය කරායන ශ්‍රාවකයන් නිවන කරායන ශ්‍රාවකයන්ට ඒ අය තමන්ගේ ජීවිතයේ ධර්මය තුළින් ආරක්ෂා කරගෙන කොහොමද ධර්මී පැත්තට යන්න කියලා බුදුරජාණන් වහන්සේ විස්තර කර. අපි දැම් බලමු ධර්මී කරායන ශ්‍රාවකය කොහොමද අර නගරයක් රැකගන්නවා වගේ තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න උපක්‍රම ගන්න. ඔන්න බලන්න බුදුරජාණන් වහන්සේ නගර සූත්‍ර පෙන්නනවා මහනෙන රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂා කරගන්න ගන්න පළවෙනිම උපක්‍රමය. නගරෙ මැද උස්සූ කුළුණක් පිහිටෝ ගන්න. එකට අපි කිව ඒශිකා ස්තම්බේ. ඒ වගේ මයි කිවත් ධර්මාවබෝධය කරායන ශ්‍රාවකයාගේ උස්සූ කුළුණ ඒශිකා ස්තම්බේ තමයි සද්ධාව. කාටවත් සොලවන්න බැරි තුනුරුවන් ගැන අච්චල සද්ධාවක් ඇතිකර ගත්තො. ඒ සද්ධාව හරියට අර නගරේ මැට පිහිටන ඒසිකා ස්තම්බේ වගේ කියන. ඒ කාටවත් සොලවන්න පුළුවන්කමක් නෑ. ඒක තමයි තමන්ට තියෙන ආරක්ෂාව ඒ කුළුණට නැගල හාත් පස ඈතිම සතුරු සේනා එනවනං කල් ඇතුව දකින්න පුළුව. ඒ වගේ තුනුරුවන් ගැන සද්ධාවෙන් යුක්ත කෙනාට අකුසල් වලින් හිත රැකගන්න පුළුව. කල් ඇතුවම ජීවිතයේ අකුසල් හිතට ඇතුල්ලෙන්න ඉඩ නොදී සද්ධාවෙන් ජීවිතයේ සැලසුම් කරගෙන රැකගන්න පුළුවන්. ඒ සද්ධාව කාටවත් සොලවන්න බැරි විදිහ. අච්චල සද්ධාව. බුදුරජාණන් වහන්සේක තැනක උපමාවක් පෙන්න්නන මේ අමූලිකා සද්ධාවයි ආකාරවතී සද්ධාවයි අතර වෙනස. අමූලිකා සද්ධාව කියන්නේ අවබෝධයක් නෑ මුලක් නෑ දකින තැන පහදිනවා ඔබ දැකල ඇති හැම්ම තැනම සාදු කියනවා වඳිනවා පෝදි පූජාත් තියෙනවා චෛත්‍යටත් වඳිනවා දේවාලගානිත් යනවා ඊළඟට ඕන දෙයක් මෙන්න මේකට වැඳල හරියයි කීවොත් ඕනම දේකට අදහන. සමහල්ලාට නොයෙක් මිත්‍යා මදවාද හිටි ගමන් සමාජය පැතිරෙන. සමහට ලී කොටයක් වෙන්න පුළුවන්. එක්ක මොකාක් හරි හදපු අමුතු විකෘති දෙයක් වෙන්න පුළුවන්. ගෙනහලා තියෙනම් මෙන්න මේකට පහනක් පත්තු කරලා උදේ හවස මෙන්න මේ ගාථාවක් කියලා අමුතු ගාථාවක් හදල දෙන්න පළොඹලට දියුණු වෙන්න පුළුවන්. මේක වැන්දොත් හරියන ඕක වඳින ලොකු පිරිසක්කින්න. බුදුන් වඳින එක පැත්තක තිල ඒකට වඳින. එතකොට මේ වගේ සද්ධාව වගේ පෙවුනට ඒ සද්ධාව අවබෝධයක් තුළ පිහිටල නැත්නං ඒක ධර්මය පෙන්න්නන අමූලිකා සද්ධා. ඒ අමූලිකා සද්ධා උපමා කරා පරණැලක් වගේ. ඔබ දැකල ඇති පරණැල කියන්නුවේ කෙහෙල් ගස්වල කිසෙල් ගස්වල තියෙනවා වේලිච්ච කෙසෙල් කොල. ඒවා සුළං එනේන දිසාාවට එහාට මෙහාට පැද්දිලා න උතුරින් හුළන් එනකොට දකුණු පැත්තට පැද්දින. දකුණින් හුළං හමනකොට උතුරු පැත්තට ඇදිලා. නැගෙන හිරින් හුළන්ගෙනට බටහිර පැත්තට ඒ වගේ සුළං එනේන දිසාාවට එහාට මෙහාට පැද්දි තියෙනවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේ උපමා කරා අමූලිකා සද්ධහා. ඒ සද්ධාවෙන් යුක්ත කෙනාට ප්‍රඥාවට යන්න බෑ. පරිප්ලෝ පසාදස්ස පඥාන පරිපුරති ප්‍රඥාව නම් පිරෙන්නේ කියෝ. ප්‍රඥාව ලබන්න නං උපකාර වෙන්නේ අවබෝධයෙන් යුක්ත සද්ධාව. හැම වෙලේම ඔබ බුදුගුණ ගැන හිතන් විමසන් මෙනෙහි කරන්න. ධර්මී ගුණ සිහි කරන්න සඟගුණ සිහි කරන්න. මේ ධර්මය ගැන අවබෝධයෙන් යුක්ත සද්ධාව. බුදුරජාණන් වහසේ සද්ධහා විස්තර කරේ සද්දෝ හෝති සද්ධාති තතාගතස්ස බෝධී. මේ සද්ධාව යනු බුදුරජාණන් වහන්සේගේ අවබෝධය අදහා ගැනීම. එහෙමනම් අපිට සද්ධාව ඇතිවෙන්න ඕන බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන. අන්නේ විදිහේ අවබෝධයෙන් යුක්ත සද්ධාවක් ඇති වුණා නං අන්න තමන්ගේ ජීවිතය ධර්මාබෝධය කරායන ශ්‍රාවකය ආරක්ෂා කරගන්න පළවෙනිම ආරක්ෂිත උපක්‍රමේ ජීවිතයට යොදාගත්. අර නගරි මැද පිහිටවාගත ඒශිකාස්තම්භ කුළුණ වගේ සද්ධාව. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නවා රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂාවට නගරයේ වටා උස්ථාපයක් ඉදි කරගන්න. වටේට යන්න පුළුවන් උස්ථාපයක්. ඒ වගේ තමයිකිව ධර්මාවබෝධයට යන කෙනාට පවට ඇති කරගන්න ලැජ්ජාව. අපි ඒකට කෙන හිරි පවට ලැජ්ජාව. ඊළඟට ඒ වගේම තවත් උපක්‍රමයක් පෙන්වන නගරේ වටා දිය අගලක් කනින. ඒක තමයි පවට තියෙන බය හිරියොත්තප්ප. ඒ හිරියොත්තප්ප තුළම තමයි සීලයක් පිහිටන්. සීලයට උපකාර කරන්න පවට තියෙන ලැජ්ජාවයි බයයි.
එතකොට බලන්න බුදුරජාණන් වහන්සේ උපමා කරා රජ කෙනෙකුට තමන්ගේ රාජ්‍ය රැකගන්න ප්‍රධානම ආරක්ෂිත දේ තමයි නගරේ වටා උස්ථාපයක් ඉදි කරගන්න එකත් මේ තාප්පයට එලිය දියාගලක් ගැඹුරු දියාගලක් කනිනෙ. එතකොට ඒ වගේමයි ධර්මාවබෝධය කරයන ශ්‍රාවකයාගේ ජීවිතයේ කෙලෙස්වලින් මාරසේනාවන්ගේ මේ අපායට ඇදලදාන බලවේගවලින් අකුසල්වලින් ජීවිතයේ රැකගන්නන අවශ්‍ය කරන ප්‍රධානම දේ තමයි හිරියොත්තප්. එකැන පවට ලැජ්ජාවයි පව් කරන්න තියෙන බයයි. කයින් දුසිරිතේදෙන් වචනින් දුෂ්චරිතයේදෙන් මනසින් දුෂ්චරිතයේදෙන් අකුසල් කරන්න බයක් ඇති කරගන්න. ලැජ්ජාවක් ඇති කරගන්න. ප්‍රාණඝාතයක් කරන්න හිතෙනකොට ඒක විපාක ගැන හිතල බයක් උපදෝගන්න. හිත තුළ අකුසල් කරන්න ලැජ්ජාවක් ඇති කරගන්න. හොරකමක් කරන්න හිතනකොට හිත ලැජ්ජාවට පත් කරගත් චිකී මේ වගේ පෞකාර සිතුවිල්ලක් මට ආවනේද. ඊළඟට ඒක ආදීනව හිතන් බයක් ඇති කරගත්. ඒ වගේ පංච දුෂ්චරිතයට හිත නැඹුරුවෙන හැම වෙලාවකම ආදීනව සිහි කරලා ඔබට පුළුවන් ඒකෙන් වලකින්න. පවට ලැජ්ජාව බය ඔබ තුළ තියෙනවා කියන්නේ ඔබට හොඳ සීලයක් ආරක්ෂා කරගෙන යන්න පුළුවන්. ඔබේ නගරේ රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂා කරගන්නවා වගේ ඔබ තමන්ගේ ජීවිතය ධර්මාවබෝධය කර ආරක්ෂා කරගන්න තියෙන ප්‍රධානම ආරක්ෂිත ක්‍රම දෙක පවට ලැජ්ජාවයි පවට බයයි ඔබ තුළ තියෙනවන ඔබට ජීවිතය රැකගන්න පුළුවන්. ඊළඟට පින්වතුනි බුදුරජාණන් වහන්සේ පෙන්නවා රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය තුළ ඉතා නවීන අවියාවිද රැස් කරන අන්නේ වගේ තමයි දහම් දැනුම රැස් කරගන්න කියන. නිවන කරායන ධර්මාවබෝධය කැන ශ්‍රාවකයට දහම් දැනුම ආයුධ ගබඩාවක් රැස් කරනවා වගේ රැස් කරන්න කියන. සතර සතිපට්ඨාන සතර සම්යක් ප්‍රධාන වීරිය සතර ඉරදිපාද පංචයින්ද්‍රේ පංච බල සප්ත බොජ්ජං ආර්යෂ්ටායික මාර්ගය මේ සත්තිස් බෝධිපාක්ෂික ධර්ම ගැන තියෙන දහම් දැනුම යම් සතුරු සේනාවක් තමන්ගේ රාජ්‍යයට ඇතුල්ලුනොත් ඒ අය එක්ක යුද්ධ කරන්න නං හොඳ ආයුධ තියෙන්න්නොන්. ඒ වගේ තමයි කෙලෙස් සටනට යන මාර සේනාවත් එක්ක යුද්ධෙට යන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට භික්‍ෂු භික්‍ෂුණී උපාසක උපාසිකාවන්ටත් යුද්ධයක් තියෙන. ඒ යුද්ධේ අවිආයුධ වලින් කරන යුද්ධයක් නෙමේ කෙලෙස් එක්ක සටන. ඒ කෙලෙස් සටන දිනන්න නං හොඳ දහම් දැනුමක් තියෙන ආයුධ ගබඩාවක් රැස් කරගන්නවා වගේ දහම් දැනුමෙන් සන්නද්ධ වෙන්න කිය. දහම් දැනුමෙන් පෝෂණයවෙන්. දැම් බලන්න ඔබ සාමාන්‍යෙන් හිතලා ධර්මය හොඳට දන්නවන. හොඳට දහම් පොතපත කියවල නිරවුල් දහම් දැනුමක් තියෙනවනම් කාටවත් ඔබ රවට් අන්නබ. මේ සමාජයේ තුළ ධර්මය නාමෙන් මොන තරම් මිනිස්සු රවට්ටනවා. මොන තරම් මිත්‍යා මතවාදවලට මිනිස්සුන් අහුවෙනවද. නොඒක් වැරදි මතවාද තුළ මිනිස්සු මේක හරි හරි කිය වැරදි දේවල් පස් සිදුවනවද. එහෙම වෙන්නේ දහම් දැනුමක් නැතිකම නිසා. ඒ නිසා තමන්ගේ ජීවිතයේ ධර්මාවබෝධය කරායන ශ්‍රාවකයකුට ආරක්ෂා කරගන්න නම් දහම් දැනුම අවශ්‍යයි. රජ කෙනෙක් ආයුධ ගබඩාවක් රැස් කරනවා වගේ දහම් දැනුම රැස් කරන්න කිය. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා රජ කෙනෙකුට අවශ්‍යයි සිවුරඟ සේනාව. හදිස්සේ සතුරු සේනාවක් තමන්ගේ රාජ්‍යයට අනතුරක් කරන්න පැමිණියොත් ඒ අයෙක්ක යුද්ධ කරන්න නං පිරිසක් ආවිධ තිබට යුද්ධ කරන්න බෑ ආයුධ නිකංගිහිල්ල යුද්ධ කර නොනෙමේ ඒ ආයුධ මෙහේවන්න සටන් කරන්න පුළුවන් හොඳ දක්ෂ හැකියාවක් ඇති සිවුරංග සේනාවක් තමන්ගේ රටේ යුද්ධ සේනාවක් ඉන්නුන ශක්ති සම්පන් බුදුරජාණන් වහන්සේ පෙන්වා අන්නේ වගේ නිවන කරායන ශ්‍රාවකයා ඒ කෙනාගේ සිවුරඟ සේනාව තමයි සතර සතිපට්ඨාන කායානු පස්සනා වේදනානු පස්සනා චිත්තානු පස්සනා ධම්මානු පස්සනා කියන මේ සතර සතිපට්ඨානය තුළ මනාකොට සිහිය පිහිටවල සිහිය පුරුදු කරලා සිහිය පවත්වන කෙනෙක් නං මේ ධර්මාවබෝධය කරායන ශ්‍රාවකයාගේ සිවුරඟ සේනාව තමයි කිව සතර සතිපට්ඨාන. කිසිම සතුරු බලවේගයකට මාර සේනාවකට අකුසලේකට ඔබේ හිතට රිංගන්න බෑ ඔබ හොඳ සිහියෙන් සතර සතිපට්ඨානෙන් හිත රැකගෙන ඉන්නවන ඔබට අනතුරක් කරන්න බෑ. ඒ නිසා ඔබට තියෙන ආරක්ෂාව
බුදුරජාණන් වහන්සේක තැනක පෙන්නවා ශාස්තෘන් වහන්සේගෙන් ශ්‍රාවකයන්ට ලැබෙන දායාදේ තමයි බුදුරජාණන් වහන්සේගෙන් අපට ලැබිච්ච දායාදේ සතර සතිපට්ඨාන. සතර සතිපට්ඨානය තුළ හිත රැකගත්තු මාරයාට නුඹලව අනතුරේ හෙලන්න බෑ කිය. නොමග යවන්න පුළුවන්කමක් නෑ. ඒ නිසා රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් සිවරඟ සේනාවක් පුහුණු කරලා පවත්වනවා වගේ ඔබ ධර්මය කරායන ධර්මාවබෝධය කරායන ශ්‍රාවකයා සතර සතිපට්ඨානය තුළ හිත රැකගන්න දක්ෂවේ. ඊළඟට පිංහතුනි බුදුරජාණන් වහන්සේ නගරේ කාරක්ෂිත ක්‍රමාතර පෙන්වා ව්‍යක්ත සිහිනුව නැති දොරටු පාලකයක් එකැන රටේ බුද්ධ්‍යන්ස හොඳ බුද්ධිමත් පිරිසක් නගරයට ඇතුල්ලෙන අය පිටවෙන අය හැමෝම ගැන හොඳ සෝදිස්සියෙන් යොදෝ. ඒ වගේ තමයි ධර්මාවබෝධය කරායන ශ්‍රාවකය. ඒ කෙනාගේ බුද්ධිමත්ම දේ තමයි සතර සතිපට්ඨානය තුළ සිහ පිහිටවාගෙනින්. ඉළඟට සතර සම්‍යයක් ප්‍රධාන වීරියෙන් යුක්තවීම. සතර සම්‍යයක් ප්‍රධාන වීරිය කියන්නේ අකුසල් ප්‍රහාණය කළ කුසල් උපදවාගන්න ඇතිකරගන්න වීරිය. ඒක බුදුරජාණන් වහන්සේ හතරාකාරයකට පෙන්නෝ. උපන්නාව අකුසල් ප්‍රහාණය කරන්න වීරිය ගන්න. නෝපන් අකුසල් නෝපදවන්න වීරිය ගන්න. උපන් කුසල් දියුණු කරන්න වීරිය ගන්නවා නෝපන් කුසල් උපදවන්න වීරිය ගන්න. අන්න ඒ වීරිය සතර ආකාරයකින් අකුසල් මැඩලන්න ගන්න වීරිය සතර සම්‍යයක් ප්‍රධාන වීරිය අවශ්‍යයි. ඊළඟට ඉතා ශක්තිමත් සිහිනුවන ඇති දොරටු පාලකයන් නිදනවා වගේ සතර සතිපට්ඨාන ගැන හොඳ සිහිනුවනකින් වාසය කරන්න අවශ්‍යයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වාරත් හත්වෙනි කාරණය හැටියට රාජ්‍යයක් ආරක්ෂා කරගන්න රජ කෙනෙ. තමන්ගේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් පිරිසක් යොදෝනවා ඔහේ හරි නගරෙ මේ තියෙන සැලසුන්වල අඩු පාඩු තියෙනවද. තාප්පෙ හරි කොහෙ හරි සිදුරක් තින දිරාගේ තැනක් මේ හැම්ම දෙයක් ගැනම අවධානයෙන් ඉන්න තීක්ෂණ බුද්ධිමත් පිරිසක්. ඒ බුද්ධිය වගේ තමයි ප්‍රඥාව. නිවන කරායන ශ්‍රාවකයන්ට ජීවිතයේ අකුසල් වලින් රැකගෙන කුසල් දියුණු කරගන්න අවශ්‍ය ප්‍රඥාවත් ඒ වගේ මයි කියල බුදුරජාණන් වහන්සේ පෙන්. දැම් පිංහතුනි අපි බලමු නගරයක් ආරක්ෂා කරගන්නවා වගේ ධර්මාවබෝධයට යන ශ්‍රාවකයට නිවන් මගේ ආරක්ෂාවෙනුවෙන් බුදුරජාණන් වහන්සේ පෙන්න්නපු උපක්‍රමටික පළවෙනි එක තමයි සද්ධාව. ඒ සද්ධාව හරියට අර නගරි මැද පිහිටෝපු උස් කුළුණ වගේ අච්චල සද්ධාව කාටවත් වෙනස් කරන්න බැරි සද්ධාවක් ඇති කරගන්න කිය. ඊළඟට නගරේ වටා තියෙන දියාගල වගේ පවට ලැජ්ජාව නගරේ වටා තියෙන තාප්පය වගේ පවට බය හිරියොත් අප ලැජ්ජ බය දෙක පව් කරන්න ලැජ්ජාවත් බයක් ඇති කරගන්න කිය. ඊළඟ එක තමයි නගරයක ඉතා දියුණු ඉක්මනින් ක්‍රියාත්ම කරන්න පුළන් ආයුධ රැස් කරනවා වගේ නිවන කරායන ශ්‍රාවකයා දහම් දැනුම රැස් කරගන්නට ඕට. ඔබ නිතර බණහන්න බණපොත්පත් කියවන්න ධර්මයට ආස කරන්න. ධම්ම කාමෝ බවංහෝති ධම්ම දෙස්සේ පරාබව මේ ධර්මයට කැමති කෙනා ධර්මය තුළ දියුණු වෙනවා ධම්ම කාමෝ බවංහෝති. ධම්ම දෙස්සේ පරාබව කියන්නේ ධර්මයට ගරහණ කෙනා ඔය බණහල කාට දහරිගී. ඔය බණහන්න ඕ මේ වයසට ගිහින් කරනේවා. දැම්ම බණහන්න ඔයාලට පිස්සුද. ඔය වගේ මතවාද ඕන තරන් සමාජය තුළ සමහර පිරිස බෞද්ධ නාමයෙන් හිටියත් මේ වගේ දේවල් ඕන තරන් අහන්න ලැබෙන. පිංහතුන ඒ අය පිරිහෙනවා. මෙලෝ පරලව දෙකෙම ධම්ම දෙස්සී පරාබව ධර්මයට ගරහණය ධර්මයට දේශ කරනයි පිරිහිලාය. ධර්මයට ආස කරන කෙන හැම වෙලේම බණක් අහන්. අවස්ථාවක් එනකං ඉන්න බණක් අහන්. බණ පොතක් පතක් කියවත්. එයා ඔය පත්තරයක් කවුනත් නේ වකීවල කෙලෙස් වැඩියෙනවා නිකං අකුසල් මේ මිනි මැරුම් අපරාධ මේ මිනිස්සුන්ගේ රණ්ඩු ඊට වඩා හොඳයි බණපොතක් කියෝගන්න අන්න බුද්ධිමත් කෙනා හිතයොමු කරනවා බණහන්. දැන් ඔබට මේ කාලේ තුළ මේ දේශපාලන සාකච්ඡා රටේ ප්‍රවෘත්ති විකාශන මිනිස්සුගේ මේ අකුසල් වලින් දේශයෙන් වෛරයෙන් පිරිච්ච සමාජය බුද්ධිමත් කෙනා අපිට රට වෙනස් කරන්න බෑ. ඒ යන විදිහට යයි ඔබ අහලා ඒ අකුසල් ඔලුවට අරගෙන ගෙදර බැන බැන හිටිය කියලා ඔබට අකුසල් පිරි නොමිසා ඔබට කරන්න පුළුවන් දෙයක් නෑ. ඔබ බුද්ධිමත්නම් ඔබ බණක් අහන්න. ඔබේ හිත රැකගන්නේ අකුසල් වලින්.
ඔබ බණ පොත්පත් කියවන් ධර්ම සාකච්ඡ කවුරු හරි දේශපාලන කතාවක් කරන්න ආවොත් යන්නේ ඒවා වැඩක් නෑ අකුසල් පිරෙනවා අපි ධර්මයේ කතා කරමු එච්චරයි. ඒ විදිහට ඔබ හිත රැකගන්න. ඔය දෙතිස් කතා ඒවැන් හිත රැකගෙන දස කතා විධාන කතා සීල කතා සග්ග කතා කාමානං ආදීනවන් නයිස්ක්‍රම්‍ය ආනිසංස කොහොමද දන් දෙන්නේ අනේ පිනක් කරගන්නේ කොහොමද වීරිය වඩන්නේ කොහොමද අල්පේච්ච ජීවිතය වටිනාකම අන්න කතා කළ යුතු කුසල් වැඩෙන කතා හිත රැකගන්නේ තුළ ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වර සිවුරඟ සේනාව වගේ සතර සම්මයක් ප්‍රධාන වීරියෙන් අකුසල් ප්‍රහාණය කළ කුසල් දියුණු කරගන්න. ඊළඟට නගරයේ ඉන්න බුද්ධ්‍යන්සාර ඇතුල්ලෙන පිටවෙන අය ගැන හොඳ සිහියෙන් ඉන්න පිරිසක් රාජ්‍යක රජවරු යොදෝනවා වගේ සතර සතිපට්ඨානය තුළ හොඳ සිහියෙන් හිත රැකගන්න. කායානු පස්සනා වේදනානු පස්සනා චිත්තානු පස්සනා ධම්මානු පස්සනාව තුළින් හිත රැකගන්න. ඊළඟට අර නගරයේ තියෙන හැම අඩුපාඩුවක්ම හොයා බලන. ඒවා ඉක්මනින් පිළිසතර කරන පිරිසක් නගර යොදොන ඒ වගේ තමයි හොඳ ප්‍රඥාවක් තීක්ෂණ ප්‍රඥාවක් තමන්ගේ ජීවිතය තුළ ඇති කරගන්න දක්ෂ වෙන්නට ඕන. ඒවගේ තමයි පිංහතුනේ තමන්ගේ ජීවිතය තුළ ඉතා තීක්ෂණ නුවණක් ප්‍රඥාවක් ඇති කරගන්න ඕනෑ. අන්නේ ප්‍රඥාවෙන් තමයි අකුසල් හඳුනගෙන අකුසල් ප්‍රහාණය කරන්න මේක ලෝභ ද්වේෂ මෝහාදී අකුසලයට නැඹුරු වෙච්ච දෙයක්ද මේක කුසල්ද අකුසල්ද පින්ද පවුද හොඳද නරකද යහපත්ද අයහපත්ද මේ හැම දෙයක්ම බුද්ධිමත්ව විශ්ලේෂණය කරන ඒ සිතුවිලි ඔස්සේ ජීවිතයේ ධර්මාවබෝධයට මෙහෙවාගත යුතු හොඳ ප්‍රඥාවක් තමන්ට අවශ්‍යයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ තවත් කරුණු 4ක් කෙටියෙන් පෙන්වුවා. ඒ තමයි අර රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය තුළ රටවැසියන්ගේ ස්වයංපෝෂිත භාවය පිණිස හාල් සහල්ලෙක් රැස් කරගන්නවා. ඊළඟට මුම් මෑ කව්පි ධාන්‍ය වර්ගයේ රැස් කරගන්නවා. ඊළඟට ඒ සත්වයන්ගේ සත්ව ආහාර නගරේ රැස් කරලා තියාගන්න අවශ්‍ය ජලය එක් රැස් කරගන්නවා. ඊළඟට නගරවාසීන්ගේ ප්‍රනීත භෝජන හැටියට ගී වෙඩරු ගිතෙර සක්කුරු ලුණු මේ වගේ දේවල් එකතු කරගන්නවා. බුදුරජාණන් වහන්සේ පෙන්නවා නිවන් මග යන ශ්‍රාවකයන්ටත් බුදුරජාණන් වහන්සේ ඒ වගේම ඒ අයට ඉතා ප්‍රනීත අර නගර ඉන්න මිනිස්සුන්ගේ ස්වයංපෝෂිත ප්‍රනීත ආහාරපාන රැස් කරගන්නවා වගේ ධර්මමාර්ග යන කෙනාට තියෙන ප්‍රනීතම දේවල් ටික තමයි ප්‍රථම අධ්‍යානය දුති අධ්‍යානය තති අධ්‍යානය චතුත් අධ්‍යානය කියන ධ්‍යාන 4 තුළ හිත පුරුදු කරනවා. සමත භාවනා ඔස්සේ මේ විදර්ශනා නුවනට නිවන කරායන ශ්‍රාවකයාට සමත භාවනා ඔස්සේ හිත එක කරගෙන සමාධයක් දියුණු කරනවා. ඒ සමාධිය පළවෙනි ධ්‍යානෙ දෙවනි ධ්‍යානෙ තුන්වෙනි ධ්‍යානෙ හතරවෙනි ධ්‍යානෙ දක්වා හිත දියුණු කරගත්තොත් ඒ සමාධිමත් හිතක් තුළ තමයි ප්‍රඥාව වැඩෙන්නේ. සමාහිතෝ භික්කවේ බික්කු යථභූතම් පජානාත් සබාධිමත් හිතක් තියෙන භික්ෂුව තමයි කෙන යථාර්ථය දකින්නේ. එනිසා සමාධිය කෙනෙක අවශ්‍යම දෙයක්. අන්නේ නිසා පිංහතුනි සමාධිමත් හිතක් ඇති කරගන්න හිත දියුණු කරගන්න. මෙන්න මේ උපක්‍රම ටික යොදාගත්තොත් මේ සියල්ල අර රජ කෙනෙක් තමන්ගේ රාජ්‍ය ආරක්ෂාවක් සහතික කරලා තමන්ගේ රටවැසියන්ගේ ස්වයම් පෝෂණය බොහොම ප්‍රනීත භෝජන හැම දෙයක්ම රැස් කරලා මිනිස්සුන්ට බොහොම සතුටින් ඉන්න පුළුවන් රාජ්‍යයක් හදාගන්න. බුදුරජාණන් වහන්සේ මේ රජවරුන්ගේ රාජ්‍ය පාලනය යම්සේද ඒ උපමාවම ගලපමින් බුදුරජාණන් වහන්සේ පෙන්නුවන් නිවන කරායන ශ්‍රාවකයන් සද්ධාවෙන් පවට ලැජ්ජා බය ඒ වගේම දහම් දැනුම සතර සතිපට්ඨානෙ සතර සම්යක් ප්‍රධාන වීරිය ප්‍රඥාව කියෙන් මේ අංග සියල්ල එකතු කරගෙන ඊළඟට තමන්ගේ ජීවිතය තුළ පළවෙනි දෙවනි තුන්වෙනි හතරවෙනි කියන ධ්‍යාන මට්ටංවලට හිත දියුණු කරගෙන ධර්මාවබෝධය කරා ජීවිතය ආරක්ෂා කරගෙන අරගෙන යනවා. එනිසා පින්වතුනි ඔබ හිතන්න අපි මේ මොන ප්‍රශ්න ගැන අපි කතා කරත් අපි කවුරුත් මැරෙනවා. කවදා කොතන කොයි මොහොතේ හෝ හුස්මටික යනවා. අපි කවුරුත් එන්නේ සතරාපාය මහගෙදර කරගත්ත භයානක සංසාර ගමනක. ඒ නිසා අප්‍රමාදීවෙන් වීරිය වඩන් මන් දැම් මැරුණොත් කොහේ අයිද කියල හැම වෙලායම හිතන් එහෙම හිතලත් ධර්මාවබෝධයට උත්සාහයක් වීරියක් ගන්න. අප්‍රමාදීවෙන් අප්‍රමාදීව ධර්මය දියුණු කරගන්න. ඔබ හැම දෙනාටම මේ ධර්මානු ශාසනාව ආශිර්වාදයක් වේවා උපකාරයක් වේවා
ඔබ හැම දෙනාටම අප්‍රමාදීව සද්ධාදී ගුණ ධර්ම ඇති කරගෙන නිවන කරාම ජීවිතයේ සැලසුන් කරගන්න වාසනාව ලැබේවා කියලපි ඔබ හැම දෙනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා.